හරි. සුබ දවසක් පුතේ. සුබ දවසක්. පුතාලට මං හොඳට ඇහෙනවද? හරි. සුබ දවසක්. අද හරි ලස්සන දවසක්. පුතාලගේ ආත්ම විෂය ගණිතය. ආයිබෝවන් වාඩින් පුතේ. හරි. ගන්න පුතේ ගිය සතියේ නෝට් එක ඉක්මන් කරන්න. පුතාලට කැමරා එක ඔන් කරන්න පුළුවන්. ගන්න පුතේ ගිය සතියේ නෝට් එක ඉක්මන් කරන්න. ගිය සතියේ නෝට් එක ගන්න ඉක්මන් කරන්න. ගිය සතියේ නෝට් එක ගන්න. විනාඩි දෙකක් දෙන්න නෝට් එක බලා ගන්න පුතේ. ඉක්මන් කරන්න. හරි. ඔව්. අද මේ පොඩි බඩු වගේක් ගේන්නකෝ ගෙනවත් දන්නේ නැහැ. පාට් කොළ සෙට් එකක්, හතුරක්, ගම් එකක් ගේන්නකෝ ගෙනවද? බලමු. ඒ ඉස්සරහට ඕන වෙනවා. හරි පුතේ. සියලු දෙනාම පෑන පැත්තකින් තියන්න. හොඳට අහගෙන ඉන්න පුතේ. පුතේ අපි මේ දවස්වල ඉන්නේ පුතේ ජ්‍යාමිතික පාඩමක. මොන පාඩමකද පුතේ? ජ්‍යාමිතික පාඩමක. හොඳට අහගෙන ඉන්න මම මේ කියන කාරණේ. හොඳට අහගෙන ඉන්න එකපාරයි කියලා දෙන්න පුතේ. හරි. පුතේ අපේ සිලබස් එකේ පැටියෝ ගණිතය ප්‍රධාන වශයෙන් හතරකට බෙදෙනවා. අංක 1 අංක ගණිතය. කියන්න පුතේ. දන්න කට්ටිය කියන්න. බීජ ගණිතය. හැමදාම උදයන්ක සර් කියනවා. අංක ගණිතය, බීජ ගණිතය, ජ්‍යාමිතිය සහ මිනිතය. පැහැදිලිද? එතෙන්දී මේ ජ්‍යාමිතිය කියන සංකල්පෙට අති ප්‍රබල තැනක් හිමි වෙනවා. හරිද පුතේ? මේ ජ්‍යාමිතිය කියන සංකල්පෙට අති ප්‍රබල තැනක් හිමි වෙනවා. දැන් කවුරු හරි අහන්න පුළුවන් ඇයි සර් මේ ජ්‍යාමිතිය මෙච්චර වටින්නේ? හොඳට මතක තියාගන්න පුතේ. ඔයාලා දැන් 10 වසරේ 11 වසරේ අයියලගෙන් අහලා බලන්න. ඒ කට්ටිය මේ නම කියනකොට බයයි. සමහර ළමයි ඉන්නෝ මේ නම කියනකොට ඇහෙනකොටත් බයයි. ඒ තරමට මේකට බයයි. මොකද හේතුව මේක අමාරු නෙවෙයි. මේක පුතේ කටපාඩමින් කරන්න බෑ. තේරුණාද පුතේ? ගොඩාක් ළමයින්ට මේක අමාරුයි කියලා කියන්නේ හේතුව තමයි මේක පැටියෝ කටපාඩමින් කරන්න බැරි පාඩමක්. මේක හැමතිස්සෙම පුතේ මොලෙන් ගහන්න ඕන පාඩමක්. ඒ නිසා මේ ජ්‍යාමිතිය පට්ට ලේසි. මමනේ කියන්නේ ජ්‍යාමිතිය මාර ලේසි. වෙනසකට තියෙන්නේ මොලේ චුට්ටක් පාවිච්චි කරන්න වෙනවා. අපේ මිනිස්සුන්ට ලංකාවේ මිනිස්සුන්ට මොලේ පාවිච්චි කරන්න කිව්වම බය වෙනවා. මොලේ පාවිච්චි කරන දෙයක් කිව්ව ගමන් බය වෙනවා. මොලේ පාවිච්චි කරන්න බෑ. ඒ කට්ටිය කැමතිම නැති වැඩේ තමයි මොලේ පාවිච්චි කරන්නේ. ඔයාලා ඇත්තදෝ ලංකාවේ අපි සියල්ලම ගොඩ දෙනෙක් අකමැති වැඩේ තමයි මොලේ පාවිච්චි කරන්න තමයි අකමැතිම දේ. හරි? හැමතිස්සෙම අපේ මිනිස්සු කැමති පුතේ කටපාඩම් කරන්න. හැමතිස්සෙම මිනිස්සු කැමති මොනවටද පුතේ? කටපාඩම් කරන්න. ඒ නිසා තමයි ගණිතය නැගන්නේ. ගණිතය කියන්නේ මාර ලේසි විෂයක්. මේ ලේසි විෂය අනා ගන්න හේතුව තමයි මොකක් කරන්න කියලාද? කටපාඩම් කරන්න යන්න එපා. කිසිම ලෙසකින්වත් කටපාඩම් කරන්න යන්න එපා. පැහැදිලිද? හරි. එතෙන්දී අපි කතා කරා පුතේ ත්‍රිකෝණ සහ චතුරස්‍ර කියන පාඩමේ තමයි අපි ඉන්නේ. මේ පාඩමේ වැදගත්කම කියලා නිම කරන්න බෑ. හරිද? මොකද්ද පාඩම? ත්‍රිකෝණ සහ චතුරස්‍ර. එතකොට පුතේ ත්‍රිකෝණ කියන පාඩමේ වැදගත්ම කොටසක තමයි අපි ගිය සතියේ හිටියේ. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද? ලෝකේ තියෙන ඕනම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද පුතේ? අංශක 180යි. ඒක ගිය සතියේ ප්‍රැක්ටිකලි කරලා පෙන්නුවා. අත උසන්නේ ප්‍රැක්ටිකල් එක ගෙදරදී කරපු කට්ටිය. අපි මෙහෙදි මම කරන විදිය කියලා දුන්න විතරනේ.
මං කිව්වා ගෙදරදී මේක කරන්න කියලා. අත උසන්නේ ප්‍රැක්ටිකල් එක කරපු කට්ටිය. සුපිරි. අන්නේ දරුවන්ට පුතේ අනිවාර්යෙන් හරියනවා. එන පුතේ. පැහැදිලිද? අන්න ඒ දරුවන්ට අනිවාර්යෙන් හරියනවා. මෙන්න ප්‍රැක්ටිකල් එක මං ගිය සතියේ චුට්ටක් මතක් කරලා දෙන්න. මොකද්ද ප්‍රැක්ටිකල් එක පුතේ? ආගෙනි. ප්‍රැක්ටිකල් එක චුට්ටක් බලා ගන්න චුටි. හොඳට බලාගෙන ඉන්න. ත්‍රිකෝණයක් අරගෙන චුටි බලාගෙන ඉන්න. ත්‍රිකෝණයක් අරගෙන මෙන්න මේ ත්‍රිකෝණේ කෝණ ටික 1 2 3 කියලා නම් කරා. මේ ප්‍රැක්ටිකල් එක විභාගෙට අහන්න පුළුවන් හොඳට අහගෙන ඉන්න. මේ ප්‍රැක්ටිකල් එක කෙලින්ම විභාගෙට අහන්න පුළුවන් හොඳට අහගෙන ඉන්න. කිසියම් ත්‍රිකෝණයක් අරගෙන පුතේ 1 2 3 කියලා නම් කරනවා. කෝණ 3 නම් කරනවා. නම් කළා මේ කෝණ 3 අතින් ඉරලා ගන්නවා. මේ ත්‍රිකෝණේ කපලා කෝණ 3 අතින් ඉරලා අරගෙන මොකද්ද කරන්නේ? මෙන්න මේ කෝණ 3 සරල රේඛාවක් අරගෙන සරල රේඛාව මත ගෙනහිල්ලා අලවනවා. මෙන්න මේ 1 කියන කෝණේ ගෙනහිල්ලා මෙතන අලවනවා. 2 කියන කෝණේ ගෙනහිල්ලා මෙතන අලවනවා. 3 කියන කෝණේ ගෙනහිල්ලා මෙතන අලවනවා. හරි. ඇලෙව්වට පස්සේ හරි අපූර්ව වැඩක් වෙනවා. මොකක්ද අපූර්ව වැඩේ? ඒ පුතේ මේක ඇලෙව්වට පස්සේ හරි අපූර්ව වැඩක් වෙනවා. මොකද වැඩේ? දෙයියනේ මෙහෙ අයියෝ මම මෙහෙ උගන්නනවා. අතනින් ළමෙක් ආවා. මෙන්න මේ. අයියෝ කවද හැදෙන ළමයි. පොඩ්ඩක් ඕපදූප බලන්න තු මේක අහගෙන ඉන්නකො. අහගෙන. ත්‍රිකෝණේ කෝණ 3 අරගෙන මෙන්න මෙහෙම සරල රේඛාවක් මත ඇලෙව්වට පස්සේ දෙයියනේ මාර වැඩක් වෙනවා. මොකද වෙන්නේ? මේ කෝණ 3ම මේ සරල රේඛාව මත හරියටම මොකද්ද වෙන්නේ පුතේ? සමපාත වෙනවා, පිහිටනවා. එතනින් තීරණය කරන උදයන්ග සර් මෙහෙම තීරණය කරනවා. සරල රේඛාවක එක පැත්තක කෝණේ අංශක 180යි. එතනින් තීරණය කරනවා පුතේ ලෝකේ තියෙන ඕනෑම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද? අංශක 180යි. ලෝකේ තියෙන ඕනෑම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද පුතේ? අංශක 180යි. පැහැදිලිද? ඕක තමයි ගිය සතියේ උදයන්ග සර් පැහැෙනකන් කිව්වේ. කට කැඩෙනකන් ඕක කිව්වේ. හරිනේ? හරි. එහෙනම් ලියන්න පුතේ රිවිෂන්. බලමු ගිය සතිය උගන්වපුවා මේ සතිය මතකද කියලා. හැමදාම පුතේ උදයන්ග සර් රිවිෂන් එකක් කරනවා. ඒ කරන්නේ ගිය සතිය දේවල් මතකද බලන්න. ගන්න පුතේ රිවිෂන්. ගන්න රිවිෂන්. මම දැන් ගානක් දෙන්න හදන්නේ තනියෙන් හදන්න. පුනරීක්ෂණය රිවිෂන් ලියන්න දන්නේ නැත්නම් සිංහලෙන් පුනරීක්ෂණය කියලා ලියන්න. ඒකල එක එක අහන කොහොමද මචං රිවිෂන් ලියන්නේ? රිවිෂන් ලියන්න දන්නේ නැත්නම් පුනරීක්ෂණය කියලා ලියන්න සිංහලෙන්. හරි. මෙන්න ගාන. පරිස්සමෙන් හදන්න. මම දන්නවා මේ පන්තියේ සියලු දෙනාම මේක හදනවා ඇති. ඉතා ප්‍රසිද්ධ ගානක් අපිට විභාගෙට කියන්නේ එක්සි අගය සොයන්න. ඔට්ටි පුළුවන් නම් හොයන්න පුතේ. එක්සි අගය සොයන්න. හොයපු කට්ටිය නැගිටින්න. මහා නෝන්ටි ගානක් ලැජ්ජයි. මේවා හදන්නත් ලැජ්ජයි පුතේ. ඉක්මන් කර. එක්සි අගය හොයන්න. නියමයි පුතේ. වැඩ කරන සෙට් එක පේනවා. එක්සි අගය සොයන්න. විලි ලැජ්ජයි පුතේ. ඕක බැරි නම් වැඩ නැහැ. ගිය සතිය ආපු එකට ඕක බැරිද බෑ. හදන්න ඉක්මන් කරන්න.
මං කරන්න සියලු දෙනාම නැගිටින්න ඕන. මගේ පන්තිය වාඩිලා ඉන්න බෑ. මරු. මොනවා හරි උත්තරයක් ඇවිල්ලා තියෙන්න ඕන. ඒ උත්තරේ 8යි. 18 18ද 8යිනේ. නිකම් 8. උත්තරේ 18. මේ නෝට් එකද? නෝට් පොතද? එමක නෝට්ද? මල්මි නෝට් එක පොඩ්ඩක්. නෝට් එක පොඩ්ඩක්. හරි. බඩින් පුතේ. හරි. උත්තරේ දාන්න බලන්න ඔන්ලයින් දතු. හරි. ඒ පට්ට ලේසි පුතේ ලැජ්ජයි. ඔන්න බලන්න උදයන්ග සර් තර්ක කරන විදිය. බලා ගන්න. මේ දැන් මේ ගාන කියලා දුන්නට පස්සේ ඊළඟ ගාන සියලු දෙනාම හදන්න ඕන. හරි ලේසි පුතේ. මාර ලේසි. ඔන්න බලන්න. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද? ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද පුතේ? අංශක 180. එතකොට ළමෙක් අහන්න පුළුවන් මෙහෙම සර් මේ ත්‍රිකෝණෙන් ත්‍රිකෝණයට සර් ඒක විනාශ වෙනවද? ඒ ත්‍රිකෝණෙන් ත්‍රිකෝණයට ඒක විනාශ වෙනවද? නැහැ. මේක ලෝක නියතයක්. මේක විශ්ව නියතයක්. ලෝකේ තියෙන ඕනම ත්‍රිකෝණයක ලෝකේ තියෙන ඕනම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද පුතේ? අංශක 180. ඒක මට වෙනස් කරන්න පුළුවන්ද? ඔබට වෙනස් කරන්න පුළුවන්ද? බෑ. එක ළමෙක් මගෙන් අහනවා සර් මේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණවල එකතුව අංශක 180යිනේ. වෙන එකත් 180 වෙන්නවද? නැත්නම් යකෝ. ලෝකේ තියෙන ඕනම ත්‍රිකෝණයක මේ සීන් එක වෙනවා. පැහැදිලිද? එහෙනම් පුතේ දැන් ඔන්න උදයන්ග සර් එකතු කරනවා. ඔන්න බලන්න. අනම්මනම් හරිලි අනම්මනම් හිතන්න දෙයක් නැහැ. අනම්මනම් මොකද වාහනානේ? අහගෙන හා 2x 3x 2x ධන 3x ධන මේ මොකද්ද? මේ ලකුණ මොකද්ද? මේක මොන්ටිසෝරි යන පොඩි අවොත් දන්න මොකද්ද මේ? ඍජුකෝණී ලකුණ. මොන ලකුණද පුතේ? ඍජුකෝණී ලකුණ. සමචතුරස්‍ර ලකුණ නෙමෙයි බල ඍජුකෝණී ලකුණ. ඍජුකෝණී ලකුණක පුතාලා දන්නෝ ඍජුකෝණයේ අංශක කීයේ පුතේ? ඕකස්සේ හැංගිලා ඉන්නේ අංශක කීයද පුතේ? 90. එහෙනම් පුතේ මෙතෙන්ට එකතු කරන 90. අන්න ඔය අභ්‍යන්තර කෝණ තුනේම එකතුව අංශක කීයද පුතේ? 180යි. අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක කීයද පුතේ? 180යි. එකතු කරමු. 2x උයි 3x උයි එකතු කරාම කීයද? 5x. විලි ලැජ්ජ. ධන 90 සමානයි 180. දැන් පුතේ ධන 90 නැති කරගන්න මොකද්ද කරන්නේ? විලි ලැජ්ජයි. මෙතන හැමතිස්සෙම බලන්න ඕනේ x තනි කරගන්න. මං දැන් x ට ගිහිල්ලා කියනවා x ඔයා තනි වෙන්න. x බෑගිරි ගහන්නනෝ. අපෝ ඇන්ඩනික එක ඇත. ආගෙන මං අහනවා x ඔයා ඇයි අඬන්නේ? රත්තරන් x ඔයා ඇයි අඬන්නේ? ඊට පස්සේ කියනවා x මේ සර් දන්නේ නැහැ සර්ට පේන්නේ නැද්ද? මං දෙන්නේ අල්ලගෙන ඉන්නේ. කවුද දෙන්න? ගුණ කිරීම 5යි එකතු කිරීම 90යි අල්ලගෙන ඉන්නේ. දැන් අපේ අරමුණ පුතේ x තනි කරගන්න එකනේ. මං කියනවා x නංගි බයනවන්න. තනි කරගන්න හැටි මම පෙන්නන්න. මොකද්ද කරන්නේ? ඉස්සෙල්ලම නැති කරගන්නේ 5ද 90ද? දුර ඉන්න එකාද නැති කරගන්න ලේසි, ළඟ ඉන්න එකාද නැති කරගන්න ලේසි? දුර ඉන්න එක. එහෙනම් මතක තියාගන්න ධන 90 නැති කරන්න මොකද දාන්නේ? ඉසුක ධන 90 නැති කරන්න මොකද දාන්නේ? ඍණ 90 දාන්න. දෙපැත්තටම දාන්න ඕන පුතේ. ඒක නීතියක්. සමීකරණයක පුතේ කිසියම් දෙයක් නැති කරගන්නව නම් දෙයක් දානව නම් දෙපැත්තටම දාන්න. මොකද සමීකරණයක් හරියට මොකක් වගේද පුතේ? තරාදියක් වගේ. මොකක් වගේද? තරාදියක් වගේ. තරාදියක එක පැත්තකට 90ක් දැම්මොත් මේ පැත්තටත් 90ක් දානවා.
මේ පැත්තට ඍණානුවක් දැම්මොත් මේ පැත්තට නැත්තම් මූණ මොකද වෙන්නේ? හට්ටිය වගේ වෙනවා. හරිද? අර මේ පැත්තට ඍණානුවක් දැම්මොත් අර පැත්තටත් ඍණානුව දාන්න ඕන. දැන් පුතේ බලන්න කැපෙන කැපිල්ල. ධනානුවට ඍණානුව මොකද වෙන්නේ? කැපෙනවා. ඉතුරු කවුද? 5x. 180න් 90ක් ගියාම උත්තරේ කීයද? 90. දැන් මං ගිහිල්ලා අහනවා x ඔයා තනි වුණාද? නෑ අයියා. තා මොකද තියෙන්නේ? ಗುಣ කිරීම පහ. මට කියන්න ಗುಣ කිරීම පහ නැති කරගන්න මොකද්ද කරන්නේ? ඔයාලා කියන්න. ಗುಣ කිරීම පහ නැති කරගන්න මොකද්ද කරන්න ඕන? දෙපැත්තම පහෙන් බෙදන්න ඕන විලිලෙට. පහට පහ කැපෙනවා. එහෙනම් x සමානයි 90 පහෙන් බෙදුවම 18. අත උස්සන්න මේක ආපු දරුවෝ. මරු සුපිරි පට්ට. ලියා ගන්න පුතේ. රතු පෑනේ ලියා ගන්න. අමාරු තැනක් තියෙනවා නම් ලියා ගන්න රතු පෑනේ. ඉක්මන් කරා. පුතේ රතු පෑනේ ලියා ගන්න. මේවා හරි වැදගත් සංකල්ප පුතේ. පුතේ ඔයාලා කිව්වට පිළිගන්නේ නැහැ. ඒ කිව්වට පිළිගනිත් දන්නේ නැහැ. මේ පාර සාමාන්‍ය පෙළ විභාගෙට කෙටි පේපරේ එක ප්‍රශ්නයක් ඕකෙන් ආවා. සාමාන්‍ය පෙළ විභාගෙටත් මේකෙන් ප්‍රශ්න දාන්න. ඒ හින්දා පුතේ 8 වසර කියන්නේ සෙල්ලම් වසරක් නෙවෙයි. සෙල්ලම් කරන්නේ. සෙල්ලම් කරන්නේ. සෙල්ලම් වසරක් නෙවෙයි. ඉක්මන් කරා. දොනි ලියගන්න මෙලනි. ලියගන්න. ඉවර. ඉක්මන් කරා. දොනි හරි මේක හරිද? අලම ඊළඟ ගානවත් තනියෙන් හදයිද කියලා. මේ මං දැන් කාගෙත් ළඟට එනවා හැබැයි මේ සමහරුන්ගේ ළඟට ගියාම මං එහෙම කෝ හදපු උත්තරේ කියලා. අනේ සර් හිතිල්ලු හැදුවේ. අනින්නේ හිතනවා 32ම බට්ටයක්. ඇයි පුතේ? අපේ ලංකාවේ අධ්‍යාපන ක්‍රමයේ අනුව පුතේ හිතින් හැදුව කියලා ලකුණු දෙන්නේ නැහැ. අපි ලියන්න ඕන. හරිද? අපි ලියන්න ඕන. හැමතිස්සෙම හිතින් හැදුව කියලා ලකුණු දෙන්නේ නැහැ පුතේ. ඉක්මන් කර. හිතින් හැදුව කියලා ලකුණු දෙන්නේ නැහැ. හරි. බලමු ඊළඟ ගාන. තනියෙන් හදන්න සුපිරියට හදන්න. හරි. මෙන්න ගාන ඒ වගේම ගානක් දෙනවා තනියෙන් හදන්න පුතේ. හරි ලේසි ගානක් දෙනවා. ඉක්මන් කර. ඒ දණ්ඩ තිලක ඉක්මන් කර. ඔව්. x අගේ හොයන්න. අන්න ගාන දීලා තියෙන්නේ. බෝඩ් එකේ ගාන දීලා තියෙන්නේ. ඉක්මන් කරා. ලැජ්ජයි පුතේ මේව නම් හදන්නත් ලැජ්ජයි. x අගේ සර්. නියම. තනියෙන් හදලා පොත වහලා නැගිටින්න පුතේ. ඒක තමයි මට කරන්න පුළුවන් ලොකුම ගෞරවය ඒක. පොත වහලා නැගිටි. පොත් වහලා නැගිටි. නැගිටින්න පුතේ. ගාන හදලා නැගිටින්න. ඉක්මන් කරන්න. මොකෝ? ඕම් බෑ හදන විදිය තියෙනවා. හදන විදිය තියෙනව නැතුව බෑ.
උදව් කරන්න පුතේ යාළුවන්ට. ඩෝරි උදව් කරන්න. 8x 8x තමයි 80. හරි. ලැජ්ජයි පුතේ. වාඩි වෙන්න. හොඳයි දැන් ගොඩක් ළමයි දැන් හොඳ මට්ටමේ ඉන්නවා. බලාගෙන ඉන්න. පුතේ බලා ගන්න. මට කියන්න පුතේ මේක මේ ඇති දෙයක් නැහැ පුතේ ලැජ්ජයි මේක හදා. මේක විභාගෙට අහනවා පුතේ පුන පුනාහ. ලැජ්ජයි. අන්න බලා ගන්න. මෙන්න මේ තුන් දෙනාගේ එකතුව අනිවාර්යෙන් කීයද? අංශක 180යි. ඔච්චරයි. ඕක තනින් තැනට වෙනස් වෙනවද? ගානෙන් ගානට වෙනස් වෙනවද? නෑ පුතේ මාර ලේසි. එහෙනම් පුතේ උදයන්ග සර් ගාන හදනවා. 3යි x ධන 5යි x ධන අංශක 100 සමානයි අංශක 180යි. ඔය තුන් දෙනාගේම එකතුව සමාන වෙනවා පුතේ අංශක කීයටද? 180ට විල්ලැජ්ජ. දැන් පුතේ එකතු කරලා x තනි කරගන්න එක දැන් අපෙන් අහන්නේ x ගියා කියන්නේ. එහෙනම් x තනි කරගමු විලිලැජ්ජ. ඔන්න බලන්න. 3ix උයි 5ix උයි කීයද පුතේ? 8ix ධන 100 සමානයි 180යි නේ පුතේ. මට කියන්න චූටි පුතේ ධන 100 නැති කරගන්න මොකද්ද කරන්නේ? දෙපැත්තටම දානව පුතේ ඍණ 100ක්. දෙපැත්තටම දානව පුතේ ඍණ 100ක්. මේ පැත්තටත් ඍණ 100ක් දානවා. එහා පැත්තටත් ඍණ 100ක් දානවා. දැන් බලන්න. ධන 100ට ඍණ 100 මොකෝ වෙන්නේ? ධන 100ට ඍණ 100 කැපෙනවා. නැත්තම් අයින් වෙනවා. ධනට ඍණ අයින් වෙනවා. එතකොට ඉතුරු කවුද පුතේ? 8ix සමානයි 180න් 100ක් ගියාම කීයේ? 80. තේරුණේ? එහෙනම් තාම x තනි වුණාද? නෑ. x තනි කරගන්න නම් ಗುಣ කිරීම අට නැති කරගන්න මොකද්ද කරන්නේ? මොකද්ද කරන්නේ පුතේ? ಗುಣ කිරීම අට නැති කරගන්න මොකද්ද කරන්නේ? දෙපැත්තම 8න් බෙදනවා. 8ට 8 කැපෙනවා. එහෙනම් x සමානයි 88න් බෙදුනම කීයද පුතේ උත්තරේ? අංශක 10යි. අත උස්සන්න මගේ මැනික මේක තේරුණා නම්. මේක තමන්න දැන් හොඳයි. දැන් මුළු පන්තියම අත උස්සනවා. ලියා ගන්න පුතේ අඩුපාඩුවක් තියෙනම් රතු පෑනේ. අඩුපාඩුවක් තියෙනම් රතු පෑනේ ලියා ගන්න මම අම්මා. ඉක්මන් කරා. මේව ගණන් දාප්පයිය ලැජ්ජ. තා පොඩක් ඉස්සරහට අද උගන්නන්නත් ඕනේ. මේ හරිද? අද මම මේ පන්ති ඉන්න සියලු දෙනාටම මේක පුළුවන් කළා මිසක් යවන්නේ. හැබැයි පුතේ තනි අතින් අප්පුඩි ගහන්න බෑ. ඔයාලා හොඳට උදව් කරන්න ඕන. එක ළමෙක් මං යනකොට මෙන්න උත්තරේ ලියලා දෙන්න හිතුණා මෙන්න බලන්න. x සමානයි 10. අහගෙන ඉන්නකෝ. මං දරුවෙක්ගෙන් අහන පොඩි ප්‍රශ්නයක්. මේකට ලකුණු 10ක් දෙනවා නම් මේකට ලකුණු කීයක් දෙයිද? ඔයාලා මට පොඩ්ඩක් කල්පනා කරලා බලන්න මේකට ලකුණු 10ක් දෙනවා නම් මේකට ලකුණු දෙන්නේ පුතේ 1යි නැත්තම් 2. මොකද ගණිතයේ වැදගත් පුතේ උත්තරේ නෙවෙයි. රත්නායක ගණිතයේ වැදගත් උත්තරේ නෙවෙයි. ගණිතයේ වැදගත් පුතේ හදන ක්‍රමේ ඔළුවට දාගන්න ඕක. ගණිතයේ වැදගත් වෙන්නේ මොකද්ද පුතේ? හදන ක්‍රමේ. ඊළඟට ගිය සතියේ කොල්ලෙක් ඇවිල්ලා මගෙන් අහනවා මෙහෙම. සර් එක්තරා පන්තියක සර් කෙනෙක් අපිට සර් කරන්නේ එක්තරා පන්තියකට මං කලින් ගියාලු. ඒ සර් කරන්නේ පොතක් print කරලා පොතේ තියෙන ප්‍රශ්න ටික කියලා දෙනවලු.
මං කිව්වා හොඳයිනේ පුතේ සුපිරි. මං ඊට පස්සේ දරුවගෙන් පොඩි ප්‍රශ්නයක් ඇහුවා. මං ඇහුවා මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. පුතේ අපේ විභාගෙට එන්නේ ප්‍රශ්න පත්‍රයක්ද උත්තර පත්‍රයක්ද? සර් ප්‍රශ්න පත්‍රයක්නේ. හරි. මං ඊළඟට ඇහුවා අපිට මතක තියෙන්න ඕන ගණිතයේ ප්‍රශ්නේද උත්තරේද? ඔබ මොලේ කල්පනා කරලා මට කෙලින් උත්තරයක් දෙන්න. ගණිතයේ මතක තියෙන්න ඕන ප්‍රශ්නේද උත්තරේද? ප්‍රශ්න පුතා. ප්‍රශ්න මතක නැති මිනිහට කවදාවත් ගණන් හදන්න බෑ. ඒකයි ඔය උදයංග සර් අතින් ලියවන්නේ. හරිද? එතකොට දැන් ළමයි හිතන්න පුළුවන් සර්ට ටියුට් ගහන්න මේ දවස්වල කොළ නෑනේ. ඒ හින්දාත් දන්නේ නෑ. මගේ මේ 11 වෙනි අවුරුද්ද 11 වෙනි අවුරුද්ද පුරාම මම එහෙම පොත්වල පුරවල නෑ. හැම 11 වසරේ ළමයින්ට පවා රූප සටහන් අතින් අඳිනවා. මේ අතින් අඳිනකොට තමයි පුතේ ප්‍රශ්න මතක හිටින්නේ සෙමර. ඔයාලට මගේ වටිනාකම තේරෙනව වෙන පන්තියකට ගියාම. පැහැදිලිද? එහෙනම් හොඳට මතක තියාගන්න. අතින් ප්‍රශ්න ලියන දරුවා මේවා අනිවාර්යෙන් හදන විදිය තියා. ලොවෙත් වරදින්නේ නැහැ. මමනේ කියන්නේ. මාව විශ්වාස කරන්න. හරි. පුතේ තා එක ගානක් දීලා මම යනවා මේකේ ඇඩ්වාන්ස් මට්ටමට. මේකේ තියෙන තව දරුණු මට්ටම. හැබැයි පුතේ දරුණු මට්ටම හදන්න නම් සරල මට්ටම මොකෝ වෙන්න ඕන? පුළුවන් වෙන්න එපයි සුවිනි. තේරුණායි? මේක ඊටමත් සරල මට්ටම. හරි. බලමු පන්තියේ කී දෙනෙක් මේ දරුණු මට්ටම හදන්න කලින් සරල ගානක් දෙනවා තව එකක්. මගේ මුළු පන්තියම ඔන්ලයින් දරුවෝයි ෆිසිකල් දරුවෝයි දෙගොල්ලම බලමු සියලු දෙනාම හැදුවා කියන්නේ මම දිනු. හරි. මෙන්න ගන්න. අවසන් ගානයි ඔබට ලබන්නේ සරල මට්ටමේ. සරල මට්ටමේ අවසානම ගාන. බලමු පන්තියේ මම හිතනවා සියලුම දෙනා මේක හදයි. ඒ මොකෝ මේකේ ඇති දෙයක් නෑ හැමදාම කරන්න තියෙන එකම ටික. මේ වගේ ගණන් ලක්ෂයක් දුන්නත් හදන්නේ කොහොමද කුමාර අයියේ දෝනි? ඔය විදියටම තමයි. තේරුණායි? මෙන්න ගාන. IX 5x 70. පුළුවන් නම් x යගේ හොයන්න. ඇත්තටම දක්ෂේ. x යගේ හෙව්වොත් පට්ට දක්ෂේ. නියමයි. මහා නෝන්ඩි ගානක් මං කරා. ගාන හැදුවා නම් නැගිටින්න. ගාන හදලා පොත වහලා නැගිටින්න. එච්චරයි මට වෙන්න ඕන. වෙන මොකුත් ඕනේ නැහැ. නියමයි දෝනි නියමයි. සුපිරි. නැගිටින්න පුතේ. මරු. Tamanට ශක්තිය එන්න නැගිටින්න පුතේ. තනියෙන් ගාන හදලා නැගිටින්න එච්චර වෙන්න ඕන. නියමයි දෝනි නියමයි. නැගිටින්න. ඔන්ලයින් දරුවොත් මට උත්තරේ දාන්න ඉක්මන් කරන්න. හදලා ඉවර නම් උත්තරේ දාන්න. නැගිටින්න පුතේ නියමයි. පොත වහලා නැගිටින්න. ළඟ ඉන්න යාළුවට කරන එකම උදව්ව පොත වහලා නැගිටින්න. ළඟ ඉන්න යාළුවට කරන එකම උදව්ව පොත වහන එක. උදව් කරන්න මම කියන නියමයි. මේ ලෝකේ ගණන් බැහැ කියන කෙනෙක් නෑ පුතේ. ඒ පට්ටපල් බොරු. නියමයි. නැගිටින්න පුතේ. නියමයි. හදන්න. අත්‍යක්. මම දැන් ළඟට එනකොට සියලු දෙනාම නැගිටින්න ඕන.
පන්තියේ කිසි කෙනෙක්ට වාඩි වෙලා ඉන්න දෙන්න එපා. ළඟට ගිහිල්ලා උදව් කරන්න පින් සිද්ධ වෙනවා. කිසිම කෙනෙක්ට පුතේ කිසිම කෙනෙක්ට පිරිවිලම නැගිටින් 40 ඉවර නම් මට බලා ගන්නවා. එල්ලෝ ටික නම් සුපිරි. උදව් කරන්න පුතේ. පුතේ උදව් කරන්න. මේ උදව් කරන මොකෝ මේ ඉන්නේ? උදව්වක් දෙන්න. උදව්වක් දෙන්න. පුතේ පින් සිද්ධ වෙනවා. ඔයාට ඔය පිනම ඇති ගණන් වලට ඒකක් දාන්න. කිසි කෙනෙක්ට ඉන්න දෙන්න එපා පුතේ අපි උදව් කරමු. ඩොනි උදව්වක් දෙන්න. මම කියනකන් ඉන්න එපා උදව්වක් දෙන්න. වාඩිලා ඉන්න දෙන්න එපා. පුතේ වාඩිලා ඉන්න දෙන්න එපා. කිසි කෙනෙක්ට වාඩිලා ඉන්න දෙන්න එපා. මෙතෙන්ට රින 70. මෙතෙන්ට රින 70 දාන්න. හරි වාඩි වෙන්න. හරි බලාගෙන ඉන්න. පුතේ උදයංග සර්ගේ පන්තියේ නීතිය තමයි කිසි කෙනෙක්ට අපි වාඩිලා ඉන්න දෙන්නේ නැහැ. අපි ඒ ළමයින්ට කියලා උදව් කරනවා. උදව් ඕනද කියලා අහනවා. මාර පුතේ මට මාර සතුටුයි මේ ළමයෙක් ගිහිල්ලා තවත් ළමයට කියලා දෙනව තරම් ලස්සන දර්ශනයක් මේ ලෝකේ නෑ පුතේ. අපිට ශිෂ්‍යත්ව කාලේ අපේ අම්මලා අපිට පොඩ්ඩක් අර අමුතු ට්‍රැක් එකකට අපි දාලා තියෙන්නේ. පොත් දෙන්න එපා කාටවත්. මේක තරඟ විභාගයක්. කාටවත් කියලා දෙන්න එපා කියලා නිකන් අමුතු තැනකට අපි ශිෂ්‍යත්ව කාලේ ගෙනිහිල්ලා තියෙනවා. නමුත් පුතේ මේ සාමාන්‍ය පෙළ විභාග කියන්නේ උසස් පෙළ සඳහා සුදුසුකම් ලබන විභාග. ඕනම කෙනෙක්ට ලංකාවේ ඕනම ළමයට මේකට සුදුසුකම් ලබන්න පුළුවන්. ඒ නිසා තරගයක් නැහැ. පුළුවන් තරම් කාටවත් උදව් කරගෙන යන් ඉස්සරහට. මම කියනකන් ඉන්න එපා මේකලා. ළඟ ඉන්න යාළුවන්ට කියලා දෙන්න. ඒ පින ඇති ඔයාලට ගණන් වලට නෙවෙයි. සාමාන්‍ය පෙළ උසස් පෙළ හොඳින් ගොඩයක්. ඔය පින පුතේ පින කියන එක සැහැල්ලුවට හිතන්න එපා. මම පින ගැන පොඩි කතාවක් කියන්නම් විනාඩි 2යි ගන්න. හරිද? බුදුහාමුදුරු මේ ඇත්තද දන්නේ මේ කියන කතා බණවල කියන කතා. අපේ බුදුහාමුදුරන්ට තිබිලා තියෙන කොන්දේ අමාරුවක්. බුදු වෙලක් කොන්දේ අමාරුවක්. ඒක ටිකක් ගොඩක් දරුණු කොන්දේ අමාරුවක්. පැහැදිලිද? ඒකට හේතුව කියනවා පෙර සංසාරෙක වතුර නැතුව මාළුවෙක් මඩ වලක අර දැන් උස්ම ගන්න බැරුව උඩ පනිනවනේ. අන්න ඒක දිහා බලලා පොඩ්ඩක් hina ගිහිල්ලා. එතකොට හිතහන්කෝ අපි දවසට කරන පව් කන්දරා. ඒ කියන්නේ එක ආත්මික බුදුහාමුදුරු ඉපදිච්ච ආත්මික වතුර නැතුව මේ මාළුවෙක් නටනව දකින්නකොට hina ගිහිල්ලා. ඒ පවට තමයි බුදු වෙලත් කොන්දේ අමාරුවක් හැදුනේ. නිකමට හිතන්න මගේ පුතේ අපි දවසකට කොච්චරනම් පව් කරනවද? මිනිස්සු කී දෙනෙක්ට hina වෙනවද? දැන් ඔය සමහර ළමයි ඉන්නෝ ගෙදර ගිහිල්ලා ඇක්ටිං කරලා පෙන්නනවා. එක එක්කෙනා ගැන. දැන් උදයන්ග සර් එහෙම ඇක්ටිං කරලා පෙන්නනවලු ගෙදර ගිහිල්ලා. අම්මලට එහෙම. බඩකුත් දාගෙන. අනේ එච්චර බඩක් නෑ හොඳේ කොල්ලා. ස්ලිම් පිට් ඉන්නවා. හරිනේ? ආගිනේ. පොඩ්ඩක් ඉතින් බඩ නේරලා ඇවිල්ලා එච්චරයි. එක එක ළමයි ගිහිල්ලා උගන්වනවලු මං වගේ. මෙපෙත බලනු. මෙපෙත බලනු පොල්බුරු. අන්නේ වගේ. හරිද? අන්න ඒ විදිහට පුතේ. කමක් නෑ. හැබැයි පව් පොතේ උඩ ලියවෙනවා. ඒ පව් කපන්න පුළුවන් එකම තැන තමයි පින්. ධන කපන්න පුළුවන් ඍණ වලින් වගේ. ඍණ කපන්න පුළුවන් ධන වලින් වගේ. පව් නැති කරගන්න පුළුවන් එකම දේ මොකද්ද පුතේ? පින්. හැමතිස්සෙම පින්ම වැඩි කරගන්න. කවුරුවක් ගැන වැරදි හිතන්න එපා. හැමතිස්සෙම පින්ම කරන්න. හිතින් පින් කරන්න. පින් කරන්න සල්ලි ඕනද?
පින් කරන්න සල්ලි ඕනේ නැහැ. පින් කරන්න හිතේ. මෙන්න එහෙම. දැන් අපි හිතමු සුවිනිලක් ගෙදර දානයක් දුන්නනේ. මම හිතනවා මෙහෙම. අනේ මටත් දානයක් දෙන්න නැත්නම් කියලා. එතකොට සුවිනිල වියදම් කළා දීපු දානෙට සමානම පිනක් මටත් එන්න. දැක්කනේ? කොහොමද? වියදම් කරන්නේ නැතුව පින් ලබන හැටි. හරි ලේසි. ඒක තමයි කියන්නේ. දාන දෙන්න ඕන. අයෝ හරිනේ. හරි. ඔන්න බලාගන්න චූටි. මාර ලේසි මහ ගොම් ප්‍රශ්නයක්. අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද ඉසිරා? අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද? අංශක 180යි. ලැජ්ජයි අප්පා. ගමීම ගණන්ද අප්පා. කීයක්? 5x ධන 6x ධන අංශක 70 සමානයි අංශක 180. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතු අංශක කීයද පුතේ? හරි. දැන් පුතේ අහගෙන ඉන්න. 5x 6x එකතු කරාම 11x ධන 70 සමානයි 180යි. දැන් රත්තරනේ ධන 70 නැති කරගන්න මොකද්ද කරන්නේ? ධන 70 නැති කරන්න ඍණ 70ක් දාන්න. ධන 70 නැති කරන්න ඍණ 70ක් දාන්න. මොකද පුතේ පව් නැති කරන්න පුළුවන් පින් වලින් වගේ ධන නැති කරන්න පුළුවන් ඍණ වලින්. හරි සතුටු. ධන 70ට ඍණ 70 මොකෝ වෙන්නේ? කැපෙනවා. පුතේ විලි ලැජ්ජයි. ගුණ කිරීම 11 නැති කරන්න දෙපැත්තම 11න් බෙදනවා පුතේ. මෙතන ඔබට පේන්නේ නැති වුණාට ගුණ කිරීම තියෙනවා. ඒ දෙන්න අතර මුකුත් නැහැ කියන්නේ තියෙන්නේ ගුණ කිරීම. 11ට 11 මොකෝ වෙන්නේ? කැපෙනවා. x සමානයි 110 11න් බෙදුවම 11 වරක් කීයද? 10යි. උත්තරේ අත උස්සන්න 10 ආපු දරුවෝ. ඇත්තටම 10 ආව නම් පැටියෝ ඔබ සැබෑ දක්ෂේ. ඇත්තටම 10 ආව නම් ඔබ අති දක්ෂේ. අතිම දක්ෂේ. හරි. දැන් ලියන්න පුතේ මාතෘකාවක් පොඩි මාතෘකාවක් ගන්න. මෙමගින් ඇසිය හැකි සංකීර්ණ මට්ටමේ ගැටලු. පොඩි මාතෘකාවක් ගන්න. මෙමගින් ඇසිය හැකි සංකීර්ණ මට්ටමේ ගැටලු. මෙමගින් ඇසිය හැකි සංකීර්ණ මට්ටමේ ගැටලු. මෙමගින් ඇසිය හැකි සංකීර්ණ මට්ටමේ ගැටලු. හරි. සංකීර්ණ මට්ටමේ ගැටලු. හරි. දැන් ඔන්න උදයන්ගස ලස්සන ඕපදූපයක් කියන පෑන පැත්තකින් තියන්න. සියලු දෙනාම පෑන පැත්තකින් තියන්න. උදයන්ගස ලස්සන කතාවක් කියලා දෙන්න හදන්න. පුතේ හොඳට අහගන්න මේක ඕපදූපයක් වුණාට මේකෙන් ගන්න තියෙන දේ ඉමහත්. ගොඩාක් ලොකු දෙයක් ගන්න තියෙනවා. පුතේ එක්තරා ගුරුවරයෙක් ඉන්නවා. මම උසස් පෙළ කරන කාලේ විජයබායකේ එයා තමයි විභාග ශාලාධිපති හිටියේ. අහගෙන ඉන්නකො. මම උසස් පෙළ පේපරේ ලියන කාලේ ශාලාධිපති හිටියේ කෙමිස්ට්‍රි කරන සර් කෙනෙක් මේ කිරින්ද පැත්තේ. එක දවසක් මට කොළඹ හයිවේ එකේ යනකොට බස් එකේ මම මේ පැත්ත බලනකොට නිකන් හුරුපුරුදු මූණක් තියෙනවා. බැලින්නම් ඒ සර් මං අඳුරන්නේ නැහැ. මම සර් හොඳට දන්නේ. මං සර් එක්ක කතා කරා. සර් කොහෙද යන්නේ? පුතා මගේ මේ දුව කොළඹ ෆැකල්ටියේ ඉන්නේ. මේ පුතා ඉංජිනේරි ෆැකල්ටියේ, දුව මෙඩිකල් ෆැකල්ටියේ. ඒ කියන්නේ දුව ડોක්ටර් කෙනෙක්, පුතා ඉංජිනේර කෙනෙක්. දුවයි පුතයි ඉන්නේ. දැන් මටත් එහෙමනේ ඉන්නේ. මං ඊට පස්සේ ඇහුවා සර් කොහොමද ඔය දුවයි පුතයි ඔය තැනට ගත්තේ? කෙමිස්ට්‍රි ගුරුවරයෙක් නේ. කිව්වා පුතා ඒක රහසක්. අනේ සර් ඒ රහස කියන්නකො. දැන් දෙන්න හොඳටම පිට වෙලා මේ කොළඹ දැන් ලං කරනකොට. මේ තංගලි නම් මේ කතා කරගෙන යන්නේ. ඒකට හිතන්නකො කොච්චර පිට වෙනවද කියලා. හරි ඕපදූප ගොඩායි. හොඳයි. ආගෙන ඊට පස්සේ සර් කිව්වා පුතේ හැමදාම මම ගෙදර යනකොට දුවයි පුතයි දුවගෙන එනවලු චූටි කාලේ බිස්කට් පැකට් එකක් ඉල්ලගෙන. ගෙදර යනකොට දැන් තාත්තා ගෙදර එනකොට
බිස්කට් එකක් හරි මොකක් හරි ගෙනේ කියලා අපි බලාපොරොත්තුෙන් ඉන්න ඕනේ පුතේ. නේ? හරිද? හොඳට අහගෙන ඉන්න මේ කතාවේ ගන්න හොඳ තැනක් තියෙනවා. මම කරන්නේ පුතේ දැන් මට කියන්නේ. මට පුතා කියලා කියන්නේ. ඒකට එයාට වයසයි. මම කරන්නේ පුතේ ගෙදර ගිහිල්ලා බිස්කට් පැකට් දෙකක් ගෙනහිල්ලා තැන් දෙකක හංගනවා. කවදාවත් දරුවගේ අතට බිස්කට් පැකට් දෙන්නේ නැහැ. බලන්න එයා හිතපු තැන. එයා කරන්නේ බිස්කට් පැකට් දෙක එක එක තැන්වල හංගනවා. දැන් හංගලා දැන් ළඟට එනවනේ. ඇඟ හොදලා එහෙම දැන් තාත්තගේ ළඟට එනවා. ළඟට ඇවිල්ලා අහන අප්පච්චි අද බිස්කට් එකක් ගෙනාවද මට? එතකොට තාත්තා කියනවා මෙහෙම පුතේ නිල් පාට දෙයක් තියෙන තැනක සුදු පාට දෙයක් ඇති. අන්නේ සුදු පාට දෙයි එහා පැත්තේ රතු පාට දෙයක් ඇති. අන්න ඒක යට බිස්කට් එක ඇති. පුළුවන් නම් හොයාගන්න. මූ මොකද්ද කරන්නේ? මුළු ගේම හොයලා හොයලා බිස්කට් එක හොයනවා. අර විදියටම දෝනිටත් කියනවලු වෙන තැනක හංගලා පුතේ රෝස පාට කාපට් එකක් ඇති. අන්නේ හරි මෙහෙම. ඊට පස්සේ මං ඇහුවා ඒ මොකටද සර් එහෙම කරන්නේ? ඊට පස්සේ කිව්වා පුතේ අපේ අධ්‍යාපන ක්‍රමයේ තියෙන්නේ ගොඩක් දේවල් හංගපු දේවල් හොයන එක. විභාග ගණන් කියන්නේ හංගපු දේවල් හොයන එක. විශේෂයෙන් මේ ජ්‍යාමිතිය කරන්නේ හංගපු දේවල් හොයන එක. ළමයට ඉස්සෙල්ලම පුරුදු කරන්න ඕන ඉගෙනීම කියන්නේ සෙවීම. ඉගෙනීම කියන්නේ මොකද්ද පුතේ? සෙවීම. ඉතින් බලන්න මේ ළමයි දෙන්නම පුතා ඉංජිනේර දුව ડોක්ටර්. සර්ගේ චින්තනේ හරි. ඒ හින්දා හොඳට මතක තියාගන්න මම මේ දෙන ගානේ එක අහගෙන දත්ත දෙක තුනක් හංගල තියෙන්නේ. මෙන්න මේ හංගපු එක හොයන්න පුළුවන් නම් ඔබ සැබෑ දක්ෂයෙක්. එච්චරයි කියන්න තියෙන්නේ. මොකද්ද? මම මේ දෙන ගානේ සමහර දේවල් පුතේ අපි ගොනාට අන්දලා හංගල තියෙන්නේ. හැබැයි මොලේ පාවිච්චි කරොත් පක් ගාලා උත්තරේ ගන්න පුළුවන්. ඔට්ටුයිද? ආපු දෙක නෑනේ. හරියට හරි. ඔන්න දැන් ගොම් ප්‍රශ්න අහන්න එපා සර් අපි බිස්කට් කන්නේ නැහැ. චොක්ලට් විතර. හරි චොක්ලට් කියමු. හංගන්නේ චොක්ලට්. හරි. හරි. චොක්ලට් කන්නේ බලහන් මිනිස්සෙක්ද කියලා අගෙන. ඒ චූටි මෙන්න ගාන සමහර දේවල් හංගලා තියෙන්නේ බය නෑනේ. ඒ මගේ ළමයි බය නෑනේ. හංගපු දේවල් හොයනෝනේ. ඔට්ටුයිනේ. එහෙනම් ඔන්න මම සමහර දේවල් හංගනෝ ඔයාලා හොයන්න තියෙයි. ඒකට තමයි කියන්නේ පුතේ සංකීර්ණ ගැටලු කියලා. මෙන්න ගාන පරිස්සමෙන් හදා. අනිවාර්යෙන් රූපේ අඳින්න ඕන පැටිය. දල වශයෙන් මෙතන අංශක 70යි. මෙතන අංශක 120යි. මෙතන 5යි x. හරි. ඔට්ටුයි. පුළුවන් නම් x ගේ අගය හොයන්න. ඇත්තටම මේක හෙව්වොත් එක්ක ડોක්ටර් කෙනෙක් එක්ක ඉංජිනේර කෙනෙක්. පුළුවන් නම් හොයන්න. මේක හෙව්වොත් එක්ක ඩොකෙක් එක්ක ඉංජිනේර. කොන්දොස්තර වෙන්න පුළුවන්. හෙව්වේ නැත්නම් කොන්දොස්තර. හෙව්වා. අඩු සුපිරි. මට උත්තරේ කියන්න දුර ඉඳලා සුපිරි දක්ෂයෙක්. මගේ පන්ති ඔය වගේ දක්ෂයෙක් ඉන්න එක ලොකු දෙයක්. ඉක්මන් කරා. මේක හැදුවොත් එක්ක ડોක්ටර් කෙනෙක් එක්ක ඉංජිනේර. එක්ක ඩොකෙක් එක්ක ඉංජිනේර. ඉක්මන් කරා. ගාන හදලා නැගිටින්. හංගලා තියෙන්නේ හොයන්න තියෙන්නේ. ඉක්මන් කරා.
තව බලන්න ડોක්ටර්ස්ලා ඉන්නෝ 40ක් 50ක් ඉන්නෝනේ. හරි වාඩියෙන් බලන්න. ඔන්න දැන් උදයංග සර් කියලා දෙන්න හදන්න. පුතාලට මතකද උදයංග සර් ඉගැන්නුවා සරල රේඛා සහ සමාන්තර රේඛා ආශ්‍රිත කෝණ. මතකද එහෙම පාඩමක් කරා? පුතේ මතකද පුතාලට කරා සරල රේඛා හා සමාන්තර රේඛා ආශ්‍රිත කෝණ කියලා එකක් කරා මතකද? අන්නේ දැනුම මෙතෙන්ට ඕන. ටුටක් අහගෙන ඉන්න. සමහර පාඩම් තියෙනවා පුතේ සමහර පාඩම් වලට ඍජුව ඕන. බලාගෙන ඉන්න. මට කියන්න මගේ රත්තරම් පුතේ මට කියන්න මේක 70 නම් මේක කීයද? මොකක්? දැන් ඇත්තටම පුතේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතු අංශක 180යි. හැබැයි ඉසුක මේක දැනගත්තට මේක දන්නෙත් නෑ මේක දන්නෙත් නෑ. හංගල තියෙන්නේ. දැනුමෙන් හංගල තියෙන්නේ. එහෙනම් අපි මොනියම් ක්‍රමයකින් හරි සුයිනි මේකයි හොයා ගන්නවා. ඒක තමයි ඉගෙනීම කියන්නේ. ඒක තමයි සෙවීම කියන්නේ. පැහැදිලිද පුතේ? එහෙනම් අපි තර්ක කරනවා මේක 70 නම් මේකත් 70යි. මොකද්ද හේතුව? පුළුවන් නම් හේතුව කියනවා බලන්න. ප්‍රතිමුඛ කෝණ. මොන කෝණද පුතේ? එහෙනම් මේක 70 නම් මේකත් 70යි. ප්‍රතිමුඛ කෝණ. ඔන්න එක්කෙනෙක් හෙව්වා. හෙව්ව සංකල්පය තමයි ප්‍රතිමුඛ කියන සංකල්පය. මතකද පුතාට ඉගැන්නුවා මෙන්න මෙහෙම උදයංග සර් උගන්වලා ඇති. සරල රේඛා දෙකක් එකිනෙක ඡේදනය වීමෙන් සෑදෙන ප්‍රතිමුඛ කෝණ විශාලත්වයෙන් මොකද වෙන්නේ? සමානයි. මතකද ඉගැන්නුවා 8 වසරේ උගන්වන. හරිනේ? හරි. ඊළඟට මොලේ තියෙන එකෙක් කියහම් බලන්න මගේ රත්තරන් පුතේ. මෙන්න මේ කෝණය හොයාගන්නේ කොහොමද? ප්‍රතිමුඛ වලින් නෙවෙයි. අපිට very good. සරල රේඛාවක් මත තියෙන්නේ පුතේ අංශක 180යිනේ. සරල රේඛාවක් මත තියෙන්න පුළුවන් අංශක කීයද? 180යිනේ පුතේ නේ පුතේ. ඕනම ළමයෙක් දන්නෝ සරල රේඛාවක එක පැත්තක තියෙන්න පුළුවන් අංශක 180යි. එහෙනම් පුතේ මේක 120 නම් 180 වෙන්න තව කීයක් මදිද? 60ක් මදි නේද? හරි ලැජ්ජයි. එතකොට පුතේ මේක 120 නම් මේක මේ මුළු කෝණෙම 180 වෙන්න තව කීයක් මදිද? 60ක් මදි නේ පුතේ. 60ක් මදි. එහෙනම් පුතේ දැන් ඔන්න අපි කලින් හදපු ගානක් වගේමයි. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුන දීලා x හොයන්න. එහෙනම් මට කියන්න මෙයාගේ එකතුව කීයද පුතේ? අංශක 180යි කියලා අපිට ගන්න පුළුවන් නේ. ඇයි ඒ? ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180 නිසා. එහෙනම් බලාගන්න චුටි. බලාගන්න 5x ධන අංශක 70 ධන 60. අංශක 70 ධන 60 සමානයි අංශක 180. ඕන්නම් ඉස්සරහින් ලියන්න ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව අංශක 180යි. හරි පුතේ. ඒ චුටි බලාගෙන ඉන්න. 5x ධන 70 මෙතන 70යි 60යි එකතු කරාම 130යි. 70යි 60යි එකතු කරාම 130යි. දැන් බලමු හදපු නැති කට්ටිය ඉතුරු ටිකවත් හදාගෙන ඉඳ කියලා ඉක්මන් කරා. දැන් 130 නැති කරගන්න මොකද්ද කරන්නේ? දෙපැත්තටම ඍණ 130ක් දානවා. දාලා ගන්න බලන්න ඉක්මන් කරා. ඉක්මන් කරා. දාලා ගන්න බලන්න. හරිද පුතේ? දැන් තනියෙන් කරන්න බලන්න. ධන 130 නැති කරන්න ඍණ 130ක් දාන්න බලන්න. ඍණ 130ක් දාලා මැච් එක ගහන්න බලන්න ඉක්මන් කරා. ඉගෙන ගන්නවා කියන්නේ පුතේ ඔන්න ඔකට. ඉගෙනීම කියන්නේ ඔකට. තේරුණා? අංගපු දේවල් හොයන එක. හරි. ලංකාවේ ගොඩක් ළමයි ඔන්න ඕක දන්නේ නැති නිසා
ලංකාවේ ගොඩක් ළමයි දන්නේ නැති නිසා අනාගන්න. ඉගෙනීම කියන්නේ සෙවීම. දැන් චූටි රත්නායක 130 නැති කරන්න දෙපැත්තටම දානවා ඍණ 130. ධන 130 නැති කරන්න ඍණ 130ක් දාන්න. හරි ඊලේසි පුතේ. ධන 130ට ඍණ 130 මොකෝ වෙන්නේ? ධන 130ට ඍණ 130 කැපෙනවා. ඕපදු බලන්න පහන් ඉන්න. 5x 180න් 130ක් ගියාම කීයද පුතේ? 50යි විලිලෙච්ච. 180න් 130ක් ගියාම කීයද පැටියෝ? 50යි. තේරුණාද? එහෙනම් පුතේ මෙන්න මේ පහ නැති කරගන්න ಗುಣ කිරීම පහ නැති කරන්න දෙපැත්තම පහෙන් මොකද්ද කරන්නේ පැටියෝ? බෙදනෝ විලිලෙච්චයි. 50 පහෙන් බෙදුනම උත්තරේ කීයද පුතේ? 10යි. ඇත්තනම පුතේ මේවා පට්ට ගණන්. මේවා තමයි විභාගෙට අහන්නේ. මේවා තමයි වාර විභාග වල ටාගට් එක. මෙතන කරලා තියෙන්නේ හංගල දීලා තියෙන්නේ අපිට හොයන්න ඇත්තටම කියනවා නම් කාටවත් කියන්න එපා. කාටවත් කියන්නේ නැහැ කියලා පොරොන්දු වෙන්න. ඇත්තටම පුතේ හංගන්නේ ඔන්න ඔය දෙකෙන් විතරයි. ප්‍රතිමුඛ සහ සරල රේඛාවක බද්ධ කෝණ. ඔය දෙකෙන් තමයි හංගන තරමක් හංගන්නේ. ඉතින් පුතේ ඔය දෙක දන්නව නම් කොහොම හැංගුවත් අපිට මොටෝ. හරියට මේ වගේ. අර සර් බිස්කට් හංගන තැන් දෙක හැමදාම දරුවෝ දන්නවනම් ආය හොයන්න දෙයක් නැහැ බුක් ගාලා ගිහලා නම් එන්න තියෙන්නේ. අන්න ඒ වගේ. තේරුණානේ? ඒ නිසා ඔය දෙක ඔළුවේ තියෙනවා නම් අනිත් ඒවා nothing. බලමු ඊළඟ ගාන. ඉක්මන් කර. බලමු ඊළඟ ගාන විභාග මට්ටමේ ගානක්. බලමු පන්තියේ කී දෙනෙක් මේක හදයිද කියලා. ජ්‍යාමිතිය කියන්නේ පුතේ ඇත්තටම හංගපු දේවල් හොයන එක තමයි. ජ්‍යාමිතිය කියන්නේ හංගපු දේවල් හොයන එක. හරි. මෙන්න ගන්න. පරිස්සමෙන් හදන්න චූටි. පරිස්සමෙන් හදන්න. ඇයි ඒ? හරි. ඔට්ටුයි. මොලේ කල්පනා කළා මට x අගේ හොයලා දෙන්න. ඇත්තටම මොක හෙව්වොත් සැබෑ දක්ෂේ. නියමයි. අන්න දැන් ඔන්න ඔළුව හැදිලා තියෙනවා. සුපිරි. දැන් ඔන්න ට්‍රැක් එක හදලා තියෙනවා.
උදව් කරන්න පුතේ පින් සිද්ධ වෙනවා. උදව්වක් දෙන්න. මාර පින. මට උදව්වක් දෙන්න. උදව්වක් දෙන්න. ඉගෙනීමේ රස දැනුණොත් නවත්තන්නේ නැහැ. කවුරු හරි දරුවෙක්ට ඉගෙනීමේ රස දැනුණොත් ඒ දරුවා නවත්තන්නේ නැහැ. වාඩි වෙන්න පුතේ. මරු. හරි වාඩි වෙන්න. බලන්න. පුතේ සමහර ළමයි ඉන්නෝ පුතේ ආගෙන ඉගෙනීමේ රස දැනුණොත් ඒ ළමයි කොහෙන් නවතීද කියලා හිතා ගන්නත් සමහර ළමයි ඉන්නෝ මට පේනවා තාමත් ඒ ඉගෙනීමේ රස දැනිච්ච නැති දරුවෝ මම දැකලා දැන් තාම පේනවා. උන් ඔහේ හැරෙනවා මෙහේ හැරෙනවා. සමහර ළමයි උදව් කරන්න ගියාම උන්ටත් බයිනෝ. හරි. එහෙම එපා. උදව්වක් ඕනද කියලා අහන්න එපා නම් නවත්තා. සමහර අය ඉන්නෝ කොච්චර කරත් අර ජන්ම වලින් එන පඬිතියොත් ඉන්නේ. උපතින්ම පඬිතයෝ. උදව්වක් ඕනද? එපා. හදන්නෙත් නැහැ. ඒ වුණාට එපා. අන්න ඒ වගේ. එහෙම આવොත් ඉන්නවා. ආගෙන චුටි. ආගෙන ඡණ්ඩ තිලක කියන්න මේක 3x නම් මේකත් කීයද? මොන කෝණද? ප්‍රතිමුඛ කෝණ මොන කෝණද පුතේ? ඇහෙන්නේ මේක 90 නම් මේක කීයද? 90 ලැජ්ජ. අර අපි ගොනාට අන්දලා තියෙන්නේ. ඇයි පුතේ මෙතන එකතු 180යි. එහෙනම් 180 හැදෙන්නේ 90ේම දෙකක් නේ. එහෙනම් මේක 90 නම් මේකත් 90යි. මෙතන තියෙන්නේ 90යි. 180න් 90ක් අඩු කර ගමන් 90 වෙනවා. පැහැදිලිද? එහෙනම් පුතේ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද පුතේ? අංශක 180යි. එහෙනම් මම සමාන කරනවා 3x ධන අංශක 90 ධන අංශක 60 සමානයි 180යි. 180යි. හරිද පුතේ? දැන් පුතේ 90යි 60යි එකතු කරාම පැටියෝ 150යි. 150යි. හරිද පුතේ? ධන 150 නැති කරගන්න පුතේ. ධන 150 නැති කරගන්න දානව ඍණ 150. ධන 150 නැති කරන්න දානව මොකද්ද පුතේ? ඍණ 150. ධන 150ට ඍණ 150 කැපෙනවා. 3x සමානයි 180න් 150ක් ගියාම කීයද පුතේ? 30යි. ඊට පස්සේ විලිලැජ්ජයි දෙපැත්තම 3න් ඔබට පේන්නේ නැද්ද හැමතිස්සෙම කරන්නේ එකම ටික කියලා? එකම වැඩේ නේද? මේක මහා එපා වෙනවනේ පුතේ. හැමතිස්සෙම කරන්න තියෙන්නේ එකම වැඩේ. එහෙනම් 33න් බෙදුවම 10යි. ඒ කියන්නේ පුතේ ඉසුක ගණිතයේ විශේෂත්වය තමයි ක්‍රමයේ අල්ලගත්තොත් ගණන් ලක්ෂයක් දුන්නත් හදන්නේ එකම විදියට. ඒක තමයි ගණන් තමයි මේ ලෝකේ තියෙන ලේසිම විෂය. අත උස්සන්න මේක තේරුණු කාණ්ඩේ. හරි. ඇති නේද ඉස්සරහට යන්නද? තා එකක් ඕනද? අවසාන එක. බලමු ඊළඟ ගාන. මේකෙත් හංගලා තියෙන්නේ බලමු කී දෙනෙක් හොයාගන්නද? මේකේ ත්‍රිකෝණ දෙකක් තියෙනවා බය වෙන්න එපා.
හරි. විභාගෙට කියන්නේ A හා B හි අගය සොයන්න. A හා B හි අගය හොයන්න. ඔට්ටුයි. A හා B හි අගය හොයන්න. හරි. බලාගන්න. බලාගෙන. පුතේ සමහරු මන් දැක්ක උත්සාහ කරනවා. මේ තවත් සමහරක් people හරි උත්සාහ කරන්නේ ඔහේ ඉන්නවා. ආතෝ භූතෝ
මේ ඉන්නෝ hina වෙවි ඉන්නෝ. හරියට පුතේ යා මට පේන්නේ කවුරු වගේ දන්නවද? අර කකුලුවෝ වතුරේ දාලා ඉන්නකොට අර සැප විඳිනවා කියලා හිතන් දන්නවද කතාව? කකුළු පුතේ කකුලුව සාමාන්‍යයෙන් මැරුවට පස්සේ මස් දිය කරගන්න. කවදාවත් මිනිස්සු කකුලුව ගන්නේ මිලදී ගන්නේ ආහාරය සඳහා මිලදී ගන්නේ පණ පිටේ. කකුලුව ඉන්නේ වතුරේ දාලා ඉන්නේ. නැතුව මැරිච්ච කකුලුව කොච්චර කෑවත් වැඩ නැහැ ඇතුලේ මේ මස් නැහැ. කටු විතරයි තියෙන්නේ. මිනිස්සු කරන්නේ මට මතකයි අපේ තාත්තත් ඉස්සර අරන් එනවා. අරන් ඇවිල්ලා වතුර භාජනයක දාලා තියෙනවා. තම්බනක. යටින් ඊට පස්සේ වතුර ගහලා ලොකු හැලියක දාලා තම්බනවා. හරිද? ඌ ඊට පස්සේ දඟලනවා. ඌ පට්ට ජොලියක ඉන්නවා ඇයි? ඌ හිතන්නේ ඔන්න මට වතුර ලැබුණා. වතුර ලැබිලා නෙවෙයි අකෝ හට්ටියේ වතුර දැන් තා ටිකකින් රත් වෙනවා. හරි? ටික ටික රත් වෙනකොට තමයි අර සින්දුව කියන්නේ. ටික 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 නේ නුනේ එකම එක බැල්මන් ඔන්න සින්දුවක් කියන්නේ. හරි? ඌ දන්නෙත් නෑ ඌ මැරෙනකම්. අන්න ඒ වගේ පුතේ හොඳට අහගෙන ඉන්න. සමහර ළමයි මට පේනවා. මගේ ළඟට ඇවිල්ලත් පුතේ මම කියන්නේ නෑ මේක හරියන්න ඕන කියලා. මගේ ළඟට ඇවිල්ලත් ගණිතය අල්ලගත්තේ නැත්නම් කොහෙ ගියත් අල්ලන්න හම්බෙන්නේ නෑ. ඒ මොකෝ? හරිම සරල ගණිතය තියෙන මෙතන. මේක ඇතුලේ පොඩ්ඩක් හිතන්න විතරයි ඕන. උන් නිකන් අර එන සතුටින් ඉන්නේ ගණන් හදන්න නැතිව. හදන ඇව දිහා බලලා hina වෙනවා. නේ අම්මේ ගොන් අරන් මාන්සියනෝ. හරි? අර කකුලුව නිකන් වතුරට දැම්මම නටනවා වගේ. ආගෙන තා ටිකකින් මැරෙන්න යන බව ඌ දන්නේ නැහැ. ආගෙන පුතේ ඔන්න බලන්න උදයන්ගසගේ තර්කේ. මේක 120යිනේ චූටි. ඒ අහන් ඉන්න. සල්ල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණවල එකතු අංශක 180යිනේ පුතේ. ඒ වැඩක් නැහැ. සල්ල රේඛාවක කෝණේ අංශක 180යිනේ. සරල කෝණ 180යි. ඒ එහෙනම් මෙතන 120යි. එහෙනම් 180 වෙන්න කීයක් මදිද? 60. දැන් වෙන මුකුත් දිහා බලන්න එපා පුතේ. මෙන්න මේ ත්‍රිකෝණයේ දිහා විතරක් බලන්න. ඒයි මේ ත්‍රිකෝණය කලින් හදපු ත්‍රිකෝණය වගේ නේද? මෙතන 90 මෙතන 60 ඒ හොයන්න. මේ අනිත් ත්‍රිකෝණ ගැන හිතන්න එපා. මෙන්න මේ ත්‍රිකෝණ ගැන හිතන්න. ඇත්තටම මෙතන ත්‍රිකෝණ කීයක් තියෙනවද බලමු. මොලේ තියෙන කෙට්ට නම් මෙතන ත්‍රිකෝණ 3ක් පේන්න ඕන. 1යි 2යි ලොකු 1යි 3යි. ඒකට තමයි මොලේ තියෙන්නේ. හරි. දැන් බලන්න මේ ත්‍රිකෝණේ දිහා විතරක් බලන්න අනිත් ඒවා දිහා බලන්න එපා. කියන්නේ ත්‍රිකෝණයක ලෝකේ තියෙන ඕනම ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතුව කීයද පුතේ? කියන්නේ ඒ ධන ඒ ස්ථාන මේක ධන කියන්න 60 ධන 90 කලින් හදපු ගාන වගේම 60 ධන 90 සමානයි අංශක 180. ඒ 60 ධන 90 අංශක 150යි නේ පුතේ. 150. 150 නැති කරගන්න ඉසුක දෙපැත්තටම මොකද දාන්නේ? ඍණ 150ක් දාන්න. ධන නැති කරගන්න ඍණ දාන්න එපා පුතේ. දැන් බලන්න. ධන 150ට ඍණ 150ක් කැපෙනෝ ලැජ්ජයි පුතේ. කෙලින්ම ඒනෝ 180න් 150 කියාම අංශක කීයද? 30යි. අත උස්සන්නේ ඒක ආපු දත්. ලියා ගන්න. මමද? ඒ අංශක 30යි. ඒ අංශක 30යි. මේව ලියා ගන්න පුතේ හරි වටිනෝ. අද ගෙදර ගිහිල්ලා පුතේ කවුරු හරි කෙනෙක්ට ගණන් අමාරු නම් ඔබ කරන්න ඕන මෙච්චරයි. තවත් ගණන් පන්තියකට යන එක නෙමෙයි කරන්න ඕන. මොකද කරන්නේ? අද ගෙදර ගිහිල්ලා පුතේ බෝඩ් එකක් එල්ලගෙන මේක කාට හරි කියලා දෙන්න. එච්චරයි වෙන්න ඕන. මේ ලෝකේ තියෙන හොඳම පාඩම් කිරීමේ මේ ලෝකේ තියෙන හොඳම පාඩම් කිරීමේ ක්‍රමය මොකක්ද? මේ ලෝකේ තියෙන හොඳම පාඩම් කිරීමේ ක්‍රමය මොකක්ද? තව කෙනෙක්ට කියලා දෙන එක. හරි. මට සාමාන්‍යයෙන් පුතේ පොඩි කාලේ ඉඳන් පාඩම් කරන්න අමාරුයි. මම කරන්නේ කාට හරි කියලා දෙන එක. උසස් පෙළ මම කරේ පුටුවකට කියලා දෙන්න. ඒ පුටුව ලිව්වනම් පුටුවත් විභාගේ පාස් වෙනවා මට වැඩි හොඳට පාස්. එහෙනම් පුළුවන් තරම් කියලා දෙන්න. ඒක මාර පින. හරි. දැන් පුතේ B හොයමු. බලාගන්න B හොයන හැටි චූටි. මැනික මේක 130 නම් අර කතන්දරේමයි
සරල රේඛාවක කෝණ අංශක 180යි නේ. චුටි සරල රේඛාවේ කෝණේ අංශක 180යි නේ. එහෙනම් 180ක් වෙන්න තව කීයක් මදිද? 50ක් මදි. 180ක් වෙන්න 50ක් මදි. දැන් බලන්න මෙන්න මේ ත්‍රිකෝණේ දිහා විතරක් බලන්න. උදයන්ගස කතිරේ ගාපු ත්‍රිකෝණේ විතරක් දිහා බලන්න. අන්න ඒකේ අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද? අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද? අංශක 180 වෙන්න එපා. එහෙනම් ඒක සමාන කරමු. D ධන 120 ධන 50 සමානයි 180. මේ කෝණ තුනේ එකතු අංශක 180. ඕනනම් ඉස්සරහින් ලියන්න. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුන නිසා. B 120යි 50යි 170. 170න් පුතේ ධන 170 නැති කරන්න මොකද දාන්නේ? ඍණ 170ක් ගන්න. ධන 170ට ඍණ 170 කැපෙනවා. B සමානයි 180න් 70ක් ගියාම කීයද? 10යි. විරිලෙච්ච. අත උසන්න B ට 10 ආපු ඔන්ලයින් දරුවෝ. සයුරි තරුෂි 10 ආවද? ඉක්මන් කරන්න. හරි. විශේෂ දැනුවත් කිරීම දෙකක් තියෙනවා අමතකුණොත් කියලා. එක මම මේ සතියේ පේපර් ක්ලාස් එක පටන් ගන්න හිටියේ පුතේ. වෙලාවත් ප්‍රශ්නේ පුතේ විදුලිය යන හිටියේම කිසිම වෙලාවකට සම්මතයකට වෙන්නේ නැති වැඩක්. දැන් ඒ නිසා මම ඔයාලට කියලාම මම කියන පටන් ගන්නවා අහගෙන ඉන්න. හදිස්සියෙන් හරි ඔබට විදුලිය යන හිටීමක් සිද්ධ වෙලා තිබුණොත් බය වෙන්න එපා. ඔබට රෙකෝඩින් එක දෙන්න. හරි? ඒක කියලා තියන්න ඕන නැත්තම් ළමයි අවුල් යනවා. මට විදුලිය ගියොත් බය වෙන්න එපා. හදිසියෙන් හරි හිතන්න මට විදුලිය ගියා කියලා. පන්තිය කරන අතරතුර මට විදුලිය නැහැ හිටියොත් බය වෙන්න එපා. ඒක සඳහා මම විසඳුමක් හදා ගන්න නැත්තම් ඒ වෙනුවෙන් මම රෙකෝඩ් එකක් හරි කරලා ඔයාලට දාන්න. මේක පුතේ මෙහෙමයි. අර අපිට ඉස්සර පරිදි අපිට ඉගෙන ගන්න හම්බෙන්නේ නැහැ. ඉස්සරහට කොහොමවත් ඒක වෙන්නේ නැහැ. ඔය විදියට කට්ට කාලා මහන්සියෙන් සර් එක්ක තර්ක කර කර ඉගෙන ගන්න සෙට් එකක් විතරයි ඉස්සරහට ඉගෙන ගන්න. තා ටිකක් කල් යනකොට පුතේ ඇත්තම කතාව ඉගෙන ගන්න වෙන්නේ සල්ලිකාරයට විතරයි. දුප්පත් මිනිසෙක්ට ඉගෙනීමෙන් අයින් වෙන්න වෙනවා. නිකමට හිතන්න ඔයාලා දාන සපත්තු දෙකක් දැන් කීයද? ස්කූල් සපත් දෙක මේ වෙනකොට 4000කට කිට්ටු වෙන්නේ. 4000. ඉස්සර අපි ගත්තේ රුපියල් 1500 2000ට ගත්තේ. දැන් 4000. ඔයාලා ගන්න පෑන පවා ඔයාලා අඳින ටී-ෂර්ට් එක හැමදේම පුතේ මේ වෙනකොට දැන් දෙගුණේ තුන්ගුණේ වෙලා. හරි. ඒ නිසා පුතේ තව ඉස්සරහට ගිහිල්ලා ඉතින් මොකද කරන්නේ? පුළුවන් උපරිමයේ දරුවට උගන්වලා බැරි මොනොත් දෙමාපියෝ අතාරින්න. ඔයාලට ඊට පස්සේ කාගේ හරි ළඟට ගිහිල්ලා හොයාගෙන තමයි ඉගෙන ගන්න වෙන්නේ. අපේ අම්මලා ඉස්සර කියනවා ඉස්සර පුතේ අච්චු පොත් දෙන්න හැල්ලු. අපේ අම්මලා ගිහිල්ලා දැන් ඉහළ පන්ති ඉන්න කවුරු හරි ගමේ ඉන්නෝනේ අයියා කෙනෙක් අක්කා කෙනෙක්. එයාට ගිහිල්ලා කියනවලු අනේ බුදු අයියා අච්චු පොත කාටවත් දෙන්න එපා මට දෙන්න. ඒ කියන්නේ ඒ තරම් ඉස්සර මිනිස්සු ඉගෙන ගන්න බැරි වුණේ ඒකයි. සල්ලි නැති නිසා. ඔය සීන් එක දැන් ඉස්සරහට එනෝම. අට්ට කාලා පුළුවන් නම් පුතේ ඉගෙන ගන්න. ඉගෙනගෙන මම යෝජනා කරනවා පුළුවන් නම් කොහේ හරි රටකට පනින්න. මොකද පුතේ දැන් තියෙන තත්ත්වය හොඳ තත්ත්වයක් නෙමෙයි තියෙන්නේ එන්නේ. ඉස්සරහට කොහොම වෙයිද දන්නේ නැහැ. දැන් නම් හොඳ නැහැ. හරි. ඇති නේද? ඇතිද? අනේ ඇති. අඩු ගණන් පිරේතය වෙලා. මෙන්න අවසාන ගාන. අවසාන ගාන පරිස්සමෙන් හදන්න. පුළුවන් තරම් හොඳට ඉගෙන ගන්න පුතේ. මෙතනත් ඉගෙන ගන්න බැරි නම් ඉතින් කොහේ ගියත් අල්ලන්න හම්බෙන්නේ නැහැ. ආගෙන. බලා ගන්න.
ඔතන දැන් තුනක් හොයන්න තියෙනවා. හොඳේ පරිස්සමින්. A හොයන්නත් ඕන, B හොයන්නත් ඕන, X හොයන්නත් ඕන. ඇත්තටම ඉතින් ආයේ එව්ව කියන්නේ ડોක්ටර් කෙනෙක් නැත්තම් ඉංජෙක්. එක්ක ඩොකෙක් එක්ක ඉංජෙක්. ආයේ අහන්න දෙයක් නැහැ. මේක හෙව්ව කියන්නේ එක්ක ඩොකෙක් එක්ක ඉංජෙක්. මෙතන පොඩි වැරද්දක් වෙලා තියෙනවා විනාඩියක් දෙන්න. මෙතන 50 කියන එක 30 කරගන්න. දැන් හරි. 50 කියන එක 30 කරගන්න ඔන්ලයින් දරුවෝ. මෙතන 50 කියන එක 30 කරගන්න නැත්තම් වැඩේ ගාන අවුල් යනවා ඉක්මන් කරන්න.
අපිට කිසි දෙයක් පුතේ මොලේ මහන්සි කරන්න නැතුව ලැබෙන්නේ නැහැ. හොඳට හිතලා වෙලාව ගත්තට කමක් නැහැ. හොඳට හිතන්න. කරපු යාළුවෝ ළඟ ඉන්න යාළුවන්ට උදව් කරන්න. පින් සිද්ධ වෙනවා. ඒක ලොකු පිනක්. උදව් කරන්න. ළඟ ඉන්න යාළුවන්ට උදව් කරන්න. ඔන්ලයින් දරුවෝ උත්තර දාන්න බලන්න ආවනම් ABC ප්‍රශ්න තියෙනවා නම් යොමු කරන්න. මම බලාගෙන ඉන්නවා. බලන්න පුතේ ඉක්මන් කරන්න. වෙලාව කොච්චර වෙලා ගියක් කමක් නැහැ. ඔයාලා ඉගෙන ගන්නවා නම්. හරි. හරි. බලමු. හරි වාඩි වෙන්න පුතේ. හරි වාඩි වෙන්න. මෙහෙමයි. ආගෙන ඉන්න. හරිම ලේසි ගානක් වෙලා තියෙන්නේ අර හංගපු දේවල් හොයන්න බැරිකම. මතක තියාගන්න පුතේ ජ්‍යාමිතිය කියන්නේ හංගපු දේවල් හොයන එක. කෙටියෙන් කිව්වා. ජ්‍යාමිතිය කියන එකට කෙටියෙන් මේ විග්‍රහයක් දුන්නොත් ජ්‍යාමිතිය කියන එකේ තේරුම මොකද පුතේ? හංගපු දේවල් හොයන එක. මෙතන ඇත්තටම සමහර දේවල් හංගලා තියෙන්නේ. පුතේ මම පුළුවන් තරම් උදව් කරන්නම් පුතාලා තනියෙන් හිතන්න පටන් ගන්න. වෙන පන්ති වල වැඩිපුර වැඩ කරන්නේ ගුරුවරයා. වෙන පන්ති වල වැඩිපුරම වැඩ කරන්නේ ගුරුවරයා. අපේ පන්තියේ වැඩිපුරම වැඩ කරන්නේ ඔබ. ඒක තමයි මෙතන වෙනස. දැන් ඔබට තේරෙනවනේ ගණන් ටුට්ටක් හිතන්න ඕන කියලා. මම ඒකයි මේ ජ්‍යාමිතිය ගැන මම මුලින් ඉඳන්ම කතා කරගෙන යන්නේ. ජ්‍යාමිතිය ගැන මම මේ පොඩි විග්‍රහයක් දීගෙන යන්නේ ඒකයි. සමහර ළමයි දැන් 11 වසරේ අයියලා කලගෙන් අහලා බලන්න අක්කේ ජ්‍යාමිතිය ලේසිද? මෙන්න එහෙම කට නිකන් අර නිකන් කටට නිකන් දෙහි ඇඹුල් දැම්මම ඇබ්සලියුට් වෙලා යනවනේ. අන්න ඒ වගේ. ජ්‍යාමිතිය කොහොමද ඇහුවම? නිකමට නිකන් අපි හිතමු අල්ලපු ගෙදර අක්කගෙන් අපි යනවා ජ්‍යාමිති ගානක් අහගන්න. අක්කේ ජ්‍යාමිති ගානක් කියලා දෙනවකො. අම්මී මංගි බඩ රිදෙනවා පොඩ්ඩක් ඉන්න. අර ඒකට ජ්‍යාමිතිය කිව්ව ගමන් එක්ක බඩ රිදෙනවා, කොන්ද රිදෙනවා, ඔළුව එක ඇක්කුම. ඇයි ඒ? චූටි කාලේ ඉඳන් 8 වසරේ ඉඳන් නටපු පිස්සු. හරියට උගන්වන්නේ නැහැ. නිකන් පොත් පිරෙව්ව කියලා පුතේ ජ්‍යාමිතිය පුළුවන් වෙන්නේ නැහැ. ආගෙන ඉන්න. දැන් ඔබට තේරෙනවද ජ්‍යාමිතිය කියන්නේ පට්ට ලස්සන විෂයක්. ඔන්න බලන්න. ඔන්න සර් තර්ක කරනවා බලාගෙන ඉන්න.
මේක 30 නම් මේක අංශක 30යි මොන කෝණද මේක 30 නම් මේක 30යි ප්‍රතිමුඛ කෝණ දැන් මම මෙන්න මේ ත්‍රිකෝණයට දානවා මොකද දාන්නේ ඒ ත්‍රිකෝණයට මොකක්ද දාන්නේ අභ්‍යන්තර කෝණවල එකතිය 180යි කියන සංකල්පය එහෙනම් පුතේ ඒ දාන 130 ධන 60 130 ධන 30 සමානයි 180යි බලාගිරි ඒ 130යි 30යි 160යි නේ පුතේ ධන 160 නැති කරගන්න දෙපැත්තටම දානවා මොකද්ද පුතේ ඍණ 160 දෙපැත්තටම ඍණ 160ක් දානවා පුතේ දැන් ධන 160ට ඍණ 160 මොකෝ වෙන්නේ පුතේ කැපෙනවා පුතේ එතකොට ඒ සමානයි 180න් 160ක් ගියාම 20 සාවනං ඔබ සැබෑ දක්ෂයෙක් දැන් උදයංග සර්ගේ සංකල්පය තමයි උදයංග සර්ගේ සිරිත තමයි දෙයක් හොයාගත්තම එතෙන්ට ගිහිලා ආදේශ කරන්න 20 දෙයක් හෙව්වට පස්සේ ඉසුක එතෙන්ට ගිහිල්ලා ඒක දාන්න දෙයක් හෙව්වට පස්සේ එතෙන්ට ගිහිල්ලා දාන්න දැන් බලාගෙන ඉන්න දැන් බලන්න මෙන්න මේ ලොකු ත්‍රිකෝණේ චුටි මෙන්න මේ ලොකු ත්‍රිකෝණේ දිහා බලන්න එකක් 90යි එකක් 20යි එකක් b මෙන්න මේ ලොකු ත්‍රිකෝණේ දිහා බලන්න උදයංග සර් මේ ඇඟිල්ලෙන් යවන ලොකු ත්‍රිකෝණ එහෙනම් ඒ අභ්‍යන්තර කෝණ තුනක් මොකද්ද වෙන්න ඕන අංශක 180යි නේ පැටියෝ ලෝකේ තියෙන සෑම ත්‍රිකෝණයකම අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කියද පුතේ ඊය ලැජ්ජ 180යි එහෙනම් සරි 90 ධන 20 ධන b 180යි දැන් පුතේ බලාගෙන b මං ඉස්සරහට ගන්නවා 90යි 20යි 110යි 180යි 110 නැති කරගන්න දෙපැත්තටම ඍණ 110ක් දාන්න ධන 110ට ඍණ 110 කැපෙනවා b සමානයි 180න් 110ක් ගියාම කීයද 70 අත උසන 70 ආපු දරුවෝ අවංකෙන්ම බීට 70 ආව නම් ඔබ සැබෑ දක්ෂයෙක් දැන් ඔබ නිකන් හිතන්න සුදු ඔබ සමහරක් වෙලාවට ඉන්නව මෙතන ශිෂ්‍යත්වයේ පාස් ළමයි හැබැයි මේ ගාන හදා ගන්න බැරි වෙන්න පුළුවන් ඒකට හේතුව ඔබ මුල ඉඳලම ඔබේ සංකල්පවල වෙච්ච දෝෂ හිතන්න පුරුදු කරන ගුරුවරු ගොඩක් අඩුයි පුතේ හිතන්න පුරුදු කරන්න අපේ ළමයි හරි කැමති මෙන්න මෙහෙම අහගෙන අපේ ළමයි හරි කැමති පුතේ පන්තියට ගිහිල්ලා පන්තියකට ගිහිල්ලා සර් උගන්වන හැම ගානක්ම තේරෙනවා නම් ඒ පන්තිය මොකක් හරි අවුලක් තියෙනවා මම කියන්නේ පන්තියකට ගිහිල්ලා ගණන් පන්තියකට ගිහිල්ලා සර් දෙන හැම ගානක්ම ඔයාට ලේසි නම් ඒ පන්තිය ලොකු අවුලක් තියෙනවා මෙන්න මෙහෙමයි පන්තියක් තෝරගන්න පන්තියකට ගියාට පස්සේ ඔළුව නිකන් අවුල් වගේ නම් අන්න පන්තිය අන්න එක තෝරගන්න ඒ කියන්නේ ඒ සර් සැරට උගන්වනවා සැරට ළමයි රඳවා ගැනීම වෙනුවෙන් ලේසි ප්‍රශ්න කළා ළමයි රඳවා ගන්න එක තමයි දැන් ගුරුවරුන්ගේ ට්‍රෙන්ඩ් එක ලේසි ගණන් හදනවා නම් එතන හරියන්නේ නැහැ හරි දැන් පුතේ b හෙව්වා කීයද 70 b කීයද 70 හරිනේ හරි දැන් මේක 70 නම් මේක කීයේ මේක 70 නම් මේක කීයේ අයන්නේ 110 එහෙනම් ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතු ආයිමත් කීයද 180යි එහෙනම් මම මේ පැත්තෙන් හදනවා පුතාලට පේනවනේ මෙතනින් හදනවා 4x ධන 110 ධන 30 ධන අංශක 180යි ඇයි පුතේ මේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ තුනේ එකතු 180යි 4x ධන 110යි 30යි 140යි 180 ධන 140 නැති කරගන්න පැටියෝ දෙපැත්තටම දානෝ ඍණ 140ක්
ධන 140 නැති කරන්න ඍණ 140ක් ගන්න. ධන 140ට ඍණ 140 කැපෙනවා. 4යි 1 සමානයි. 180න් 140ක් ගියාම 40යි. දැන් පුතේ x හොයන්න දෙපැත්තම 4න් බෙදනවා. 4ට 4 කැපෙනවා x සමානයි කීයේ? 10යි. අත උසන්න x ට 10 ආපු දරු. එයා ගන්න. බීට 70 ආවේ කොහොමද කියලා අහන්න. මෙන්න. දැන් මං හදුවේ බීට 70. හරි. ලියන්න මෙහෙම. ලියන්න අවසාන මාතෘකාව පාඩමේ. ඉතා මලයසි පාඩමක් ලියන්න. චතුරස්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව. මාතෘකාව ලියන්න පුතේ. මම මේක මකන්නේ නැහැ ඉක්මනට ලියා ගන්න ඕන කෙනෙක් ලියා ගන්න. මාතෘකාව ලියා ගන්න. එක චතුරස්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව. මාතෘකාව ලියා ගන්න පැටියෝ. චතුරස්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව. චතුරස්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව. අද ගෙදර කියලා මේ ගණන් ටික කාට හරි කියලා දෙන්න පුතේ. එච්චරයි වෙන්න ඕන. වෙන මුකුත් පාඩම් කරන්න මුකුත් එපා. සතුටින් ජීවත් වෙන්න. අද ගෙදර කියලා මේක කාට හරි කියලා දෙන්න. හරි. මාතෘකාව ලියා ගන්න පුතේ. චතුරස්‍රයක අභ්‍යන්තර කෝණවල එකතුව මේකලා. පට්ට ලේසි පාඩමක්. සුපිරියට කියලා දෙනවා. සුදු නෝනා පෑන පැත්තකින් තියන්න. එක එක්කෙනා නැගිට්ටන්න හදන්න. මං අහන ප්‍රශ්නෙට උත්තරේ දෙන්න ඕන. මේ දේශනෙන් පස්සේ අහගෙන. උදයන්ග සර් ක්‍රියාකාරකමක් කරන්න හදන්නේ. හොඳට බලාගෙන ඉන්න. ක්‍රියාකාරකමක් කරන්න හදන්න. බලාගෙන. ලබන සතියේ මේකේ ගණන් හදනවා. ඊට කලින් මේ ක්‍රියාකාරකම හොඳට අහගෙන ඉන්න. පුතේ චතුරස්‍රයක් කියන්නේ පුතේ පාද 4ක් තියෙන බහුවස්ත්‍රය. මේක නම් කරනවා A B C D චතුරස්‍රය. පුතාලා දන්නෝ චතුරස්‍රයකට තියෙන අභ්‍යන්තර කෝණ කීයක්ද? 4ක්. චතු කියන්නේ 4යි පාද 4යි චතු අෂ්ට පාද 4යි. මෙයාට අභ්‍යන්තර කෝණක් තියෙනවා පුතේ 4ක්. 1 2 3 මේක ගෙදරදී කරලා බලන්න. අද මම අර බඩු ගේන්න කිව්වේ මේ ප්‍රැක්ටිකල් එක කරන්න. මම පුතාලට අවස්ථාව දෙනවා ගෙදර පාටකොළ පාවිච්චි කරලා මේක කරන්න. අහගෙන ඉන්න මෙන්න මෙහෙමයි කරන්න. මේ වගේ චතුරස්‍රයක් ඔබ පොතේ අඳින්න හැබැයි පොත යටින් කොළයක් තියලා. පිටුව යටින් කොළයක් තියන්න. ඒ මොකෝස? එතකොට චතුරස්‍රය ඇඳට පස්සේ ඒක ඇඳෙනවා අර යට කොළේ. ඊට පස්සේ ඒක ඇඳලා ගන්න. අරගෙන මේ විදියටම 1 2 3 4 කියලා කෝණ 4 නම් කරා. බලාගෙන ඉන්න. ඊට පස්සේ මේ කෝණ ටික චතුරස්‍රය කපලා අතින් ඉරා ගන්න. අතින් ඉරන්න. ඇයි අතින් ඉරන්නේ කියලා මං ගිය සතියේ කියලා දුන්නා. අතින් ඉරුවේ නැත්තම් පැටලෙනවා. අතින් අවිධිමත් ලෙස ඉරන්න. හරිද? ඒයි මෙතන ඉඳන් ඩට් ටිකම ගණන් කරන්න පුළුවන්. ඇවරියමේදී මාසයකුත් නැහැ. බලන් ඉන්න ආයි අවසාන නිවේදනේ. හරි. මෙන්න එහෙම මම බලනකොට ඩට් ටික මෙතන ඉඳන් ගණන් කරන්න පුළුවන්. අහගෙන. පුතේ දැන් චතුරස්‍රය අභ්‍යන්තර කෝණ 4 තියෙනවනේ. ওই ටික අතේ දැන් තියෙනවා. දැන් ඕකට පිඹින්න එපා. පිඹින්නනේ ඒක නෙමෙයි ප්‍රැක්ටිකල් එක. අහගෙන. නැත්තම් ගොන්කමට පිඹීවි ගෙදර ගියා. මේ කෝණ තුන අතට අරගෙන පිඹින්න එපා හොඳේ. අහගෙන. මේ චතුරස්‍ර 4 අරගෙන මෙන්න මේ වැඩේ කරා. මෙන්න මෙහෙම සරල රේඛාවක් ගහලා ඉස්සෙල්ලම පළවෙනි කෝණය අලවන්න. ඊළඟට දෙවෙනි එක ගෙනල්ලා මෙතනින් අලවන්න. ඊළඟට තුන්වෙනි එක. ඊළඟට හතරවෙනි එක. දෙයියනේ හරි අපූර්ව වැඩක් වුණා. මොකද්ද වෙන්නේ? මේ කෝණ 4ම ලක්ෂයක් වටා පිහිටනවා.
එක හිස් තැනක්වත් හිටින්නේ නැහැ. ලස්සනට තියෙනවා. එතනින් කියවෙන්නේ පුතේ ලක්ෂයක් වටා කෝණවල එකතුව කීයද? අංශක 360යි. ඒ කියන්නේ ලෝකේ තියෙන ඕනෑම චතුරස්‍රයක අභ්‍යන්තර කෝණ හතර එකතුව කීයද? අංශක 360යි. ඊට පස්සේ එතනින් තමයි ගණන් හදන්න තියෙන්නේ. තේරුණාද? එහෙනම් මට කියන්න කට ඇරලා ලෝකේ තියෙන ඕනෑම චතුරස්‍රයක අභ්‍යන්තර කෝණ හතර එකතුව කීයද? අංශක 360. ඇඳ ගන්න මේක ඉක්මන් කරා. ඇඳ ගන්න මම නෝට් එක යටින් දෙන්නම් ඉක්මන් කරා. ඇඳ ගන්න. හරිද පුතේ? හරි. මේක ඇඳ ගන්න මම මේ ප්‍රැක්ටිකල් එක කරන් එන්න ගෙදරදී මම බලනවා. යටින් මෙතන පුළුවන් නම් පාටකොළ වලින් කරන්න මාර ලස්සනයි. නැත්තම් සුදු කොලයක කළා මේ පැස්ටල් හරි පාට පැන්සල් හරි අරගෙන කෝණ හතර පාට හතරකින් පාට කරන්න. පට්ට ලස්සනයි. මතක තියාගන්න දෝනි කිසිම ලෙසකින්වත් හිස් තැනක් තියෙන්න බෑ. ලස්සනට වටේ සම්පූර්ණ වෙන්න ඕන. ඒක නීතියක්. අංශකයක්වත් එහෙම වෙන්න බෑ. හරියට වැඩේ කරා නම් අංශකයක්වත් එහෙම වෙන්න බෑ. හරි. රතු පෑනේ ලියන්න පුතේ මෙහෙම. රතු පෑනේ ලියන්න මෙහෙම. රතු පෑනේ ලියන්න. ඉහත ක්‍රියාකාරකම අනුව පෙනී යන්නේ. රතු පෑනේ ලියන්න මෙහෙම. ඉහත ක්‍රියාකාරකම අනුව පෙනී යන්නේ. ඉහත ක්‍රියාකාරකම අනුව පෙනී යන්නේ. ඉහත ක්‍රියාකාරකම අනුව පෙනී යන්නේ. ඕනෑම චතුරස්‍රයක ඕනෑම චතුරස්‍රයක ඕනෑම චතුරස්‍රයක ඕනෑම චතුරස්‍රයක අභ්‍යන්තර කෝණ හතරෙහි එකතුව ඕනෑම චතුරස්‍රයක අභ්‍යන්තර කෝණ හතරෙහි එකතුව අභ්‍යන්තර කෝණ හතරෙහි එකතුව සමච කෝණ හතරෙහි එකතුව කීයද? කෝණ හතරෙහි එකතුව ලක්ෂයක් වටා ඒ කෝණ හතරෙහි එකතුව ලක්ෂයක් වටා හරියටම
ලක්ෂයක් වටා හරියටම ලක්ෂයක් වටා හරියටම සමපාත වන බවයි. ලක්ෂයක් වටා හරියටම සමපාත වන බවයි. ලක්ෂයක් වටා හරියටම සමපාත වන බව. හරිනේ? ඊළඟට එම නිසා යටින් යන එම නිසා ඒක තමයි එම නිසා ලක්ෂයක් වටා කෝණවල එකතුව එම නිසා ලක්ෂයක් වටා කෝණවල එකතුව ලක්ෂයක් වටා කෝණවල එකතුව ලක්ෂයක් වටා කෝණවල එකතුව අංශක 360ක් බැවින් අංශක 360ක් බැවින් 360ක් බැවින් එම කෝණවල එකතුව අංශක 360ක් වේ. එම කෝණවල එකතුව අංශක 360ක් වේ. එම කෝණවල එකතුව අංශක 360ක් වේ. හරිද? ඊට පස්සේ පොඩ්ඩක් ඉන්න. ඔය පෑනෙම්ම ඔය රතු පෑනෙම්ම යටින් ලියලා කොටු කරගන්න මෙන්න මේක. ඔය දැන් ලියපු එක කොටු කරගන්න ඕනේ නැහැ. හරි. මම දැන් ලියන එක කොටු කරගන්න. මම දැන් කියන එක කොටු කරගන්න. ලියන්න. ඕනෑම චතුරස්‍රයක ඕනෑම චතුරස්‍රයක ඕනෑම චතුරස්‍රයක ඕනෑම චතුරස්‍රයක අභ්‍යන්තර කෝණ හතරෙහි එකතුව අභ්‍යන්තර කෝණ හතරෙහි එකතුව අභ්‍යන්තර කෝණ හතරෙහි එකතුව කීයද? ඕනෑම චතුරස්‍රයක අභ්‍යන්තර කෝණ හතරෙහි එකතුව කීයද? අංශක 360ක් වේ. අංශක 360ක් වේ. දැන් කොටු කරගන්න. දැන් කොටු කරගන්න. දැන් කොටු කරගන්න. හරි. එහෙනම් මේ ගෙදර වැඩ මොනවද දුන්නේ? ගෙදර වැඩ අද මේ පාඩමේ නෑ. මෙන්න මේ ගෙදර වැඩ ටික ලියා ගන්න. පොඩක් දෙන්න අච්චුපත. අච්චුපත පොඩක් දෙන්න පැටියෝ. ලබන සතියේ මං කාගෙත් බලනවා ගෙදර වැඩ. ලියා ගන්න. 12යි එක අභ්‍යාසය කරන් ඉන්න. 12යි එක අභ්‍යාසය කරන්. කරන්න කිව්වද? හා. එහෙනම් පුතේ වැන්ද හා සමානයි කවුරුත් නැගිටලා එක හටින් උගන්නපු ගුරුවරයාට ආයිබෝවන් කියන්න පුතේ. ආයිබෝවන් බුදු සරණයි පරිස්සමෙන් යන්න. හරි පුතේ. වැන්ද වගේ තමයි. හරි පුස්සන්න.